Hai Alwane, adat Kuwait News sama balan dia ne video sampurna yang balan na dan nanti ada share karana, subscribe karana, like karana, tiga ada mas support karana. Kuwait oleh Meteorology Department taking kira tiinwa ena sandu da indang anggaru ada prahaspati indah ena kang wahin tatte tiinwa kira. Ewa game wahin dawas oleh Kuwait oleh danna ena deval ehinda puluhan tarang awadaning parisemingin na. Ewa game wahana elawan na itu wisesem terutulah dinat kala tiinwa. Mukadae puluhan tarang wala parisemeng wahana elawan na. Ewa game fog lights. Ewa game e dawas oleh वाहन एलवान कोटे पुलवांतराम बेगी आडुकरगांड हेवागेम वाहन वलवले इस्सरा यान वाहने तेक्क हेत्वेला यान्नेपा पुलवांतरा इडतियागांड टेलिपोन पाविचिकारांडेपा हेवागेम यान विलावे सरेंग सर एक-एक लाइन मारुएंडेपा अल्तिजारी बैंकोलेंग लक्स पहलवाक दिनार लबिलाती यनो लंकाय मुदल्वलेंग कोटी एकसिय हैत्त नमेक गानक वालाटात मेंन पुल्वांग CBK Commercial Bank of Kuwait वोलेंग एकाउंट का ओपन कराना कादिम विसा वाले इन्ना आयुनात सून विसा वाले इन्ना आयुनात गेवल वाले वड़ा कारण गोसे विकाव ड्राइवर्स ये लो देना आटा में पुलवा मैंने ये एप्लीकेशन ने का डाउनलोड कर ला मोबाइल बैंकिंग एकाउंट ओपनिंग एकिंग वाला अतुल वेला ओपन कराने पुलवांग एकाउंट का मैं पहली बार दोबारा कॉम द ओपन कराने मैं सेटिंग के मनोदत तीन ने के ला सीएल दे म मामे डिस्क्रिप्शन ने के वीडियो के लिंक डाला तीनों वाला डगी हिला ये लिंक के का हरा मैं अकाउंट मोबाइल ले को ओपन कराने पुलवां ये वाके म नज़मा अकाउंट के ला अकाउंट का तीनों वाई के वाला सामान्य साली एक तो करने वाला सामान्य वाला मासिक टेडीना पना करे कतु करने वाला मैंने मैं नज़मा अकाउंट वाले कतु करने पुलवां साथी एट मैं आलागे ड्रॉ एक तीनों वाई के वाला दिनागंड पुलवां तात्या तीनों ट्राई करला बालन ये वाके मोहालत मैं मिलियनर कने क्वेंडत इड तीनों ऐहिंदा वाला साली एकतु कराने कोटे मै नज़मा अकाउंट वालेंग वाला साली एकतु करेगा तना सामाने डिनर पांची एक मुदला को वाला गावती बुत अनिवार्य वाला डिनर गांडे पुलो ये वाके म कोइट वाले क्रिश्चियानी कोइटी वाला गुड़क्का ए दानवत दाने कोइट वाले इस्लाम कोइटी ल यालागे आउटसो या तमा तिबिला तिब्बे हवाली बोले ये ईस्टर कैलेंडर ये वाके में क्रिसमस प्रेयर एक तमा तिबिला तिब्बे ये हवाली बोले ये वाके में गुड़ाक का एक टा तिबिला तिबुना ये वाके में गुड़ाक काम करवाने तय तो लला तिबुना ये वाके में विशेष एम कोई थी आए तमा मैं क्रिस्टियानी कोई थी इन्नो मेरा कोइट वाले सीएलओ आगम टम्म काउरोवे करने वा सीएलओ आगम देवालो आधान मुलु निदास समय मेरा टे आतुला सीएल देना आटम दीला दीना वा वाला की आगम वाला टा आधान पुलोवं किसी के लो अन्य किसी प्रश्न आकने ये वाके एम पालेवनी गल्फ रटे एम कोइट रटे पुत्गले वद्दा हाल रिफाई क्या निकलना था मास चेयरमैन ऑफ द बोर्ड ऑफ सर्जिकल डिपार्टमेंट एक टा सेलेक्ट कर लाती है ना वा ये वाके एम मै गल्फ रटो वाले एम पालेवनी एम अमेरिका वाले अमेरिकन यूनिवर्सिटी ऑफ मेडिकल वाले मैं वा था मास सेलेक्ट कर लाती है ना ये वाके एम कोइट रटे प्राइम मिनिस्टर शेख अहमद अल नवाफ अल अहमद अल सबा डेप्यूटी प्राइम मिनिस्टर शेख तलाल खालिद मेतिमाट जन विकास नियामने करने का बार दिला तीनो एवागे में सराहट मेरठे इन्ना सीएल देना आगे गाने टिका हादना एवागे में मेरठे मेरठे जनता की ये देने किन्नो एवागे में काम करवान एक एक का दाल तन वाले इन्ना काम करवान की ये देने किन्नो एवागे में मेरठे इल्लीगली किये देने किन्नो अकेला सीएल दे में मैं आला गाना हादना समहार विटा लंग दिए ने निदास दिने इट कालिंग बंधना कारी ना इट कात मेरा टीम पीटत करने उत्साह कर लती ना योगे में ए पिली बंधवा या लाइन सोल्टत कथा कर लती बना ताम एक फ्लाइट कंपनी आकुत बार आरण ने एक कॉन्ट्रैक्ट के एक हरिगी आठ पासे तमा मेरा टाइम पिटात करना हीरा गेदरे इन्ना आयेटिक ये वाकी में इसराह में अनिवार्य अपि बलापुर तुएन हुआ मेरा टे
ඉලීගලී නැවතිලා ඉන්න සියලු දෙනාවම අකමැතිව ඉන්න සියලු දෙනාවම මේ රටෙන් පිටත් කරන්න මොනවාරි මාර්ගයක් ගන්නවා කියලා ඒ වගේම අනිවාර්යෙන් ඒ වගේ තත්ත්වයක් ලැබෙන්න ඕනේ ගොඩක් අය අදටත් බලාපොරොත්තු වෙලා ඉන්නවා මේ රටේ කම්කරුවන් කොහොමවත් මේ රටෙන් පිටත් වෙන්න ඒත් කොහොමවාරි මේ පොදු සමාවක් දීලා මේ රටෙන් සමාවක් දීලා ආපහු එන්න පුළුවන් තත්ත්වයට එවුවනම් ඒත් ගොඩක් හොඳයි ඒ වගේම ෆරුවානියා ප්‍රදේශවලෙත් පුද්ගලෙක් වත්තරංගුවට අරන් තිනවා යාගාවේ ඉඳන් ගොඩාක් මෙඩිකල් ටූල්ස් තමයි අරගෙන තියෙන්නේ ඒ වගේම යාව තත්තරංගුවට අරන් තිනවා සාමාන්‍යයෙන් ෆාමසි වල වැඩ කරන අය ස්පිරිතාල කියලා විතරක් නෙමෙයි සියලු ආයතන වලින් ඔයාලා සාමාන්‍යයෙන් එක එක ආයතන වල එහෙනම් ගෙවල් වල වුණත් වැඩ කරන අය නම් කරුණා කරලා ආණුගේ දේවල් ගන්න උත්සාහ කරන්න එපා ඒ වගේම මොනවා වුණත් අනිවාර්යෙන් අන්තිමට ඔයාලගේ ඔළුවට ප්‍රශ්නයක් වැටෙනවා කියන එක මතක තියාගන්න ගෙවල් වල වැඩ කරන අය වුණත් කාගෝ එකක් දාන්න වෙලාවේ වුණත් ඔයාලා මේ ගෙදර කට්ටිය ඔයාලට බඩු එකක් දුන්නත් ආයිත් එයාලට මතක් කරන්න දාන්න කලින් මෙන්න මේවා මට ඔයාලා දුන්නා මේක මම ගන්නද එපාද කියලා එකපාරක් අහලම ඔයාලා කාගෝ දාන්න ඔයාලා දන්නවා ඇති ඉස්සරහත් එක ගේනු කෙනෙක් දැම්මා කාගෝ එකක් ඊට පස්සේ කාගෝ ආයතනෙටම ගිහිල්ලා මේ ඒ කෆිල් අරගෙන ආවා පෙට්ටි ටික කඩලා එයා හොරු කිව්වා මෙන්න ඒ වාගේ තත්ත්වවලින්ද පරිස්සමෙන් ඒ වගේම ඊජිප්තු රටේ ඉගෙන ගන්න කොයිටි කොල්ලෝ දෙන්නේ කොට පහර දීලා තිබුණා ඊජිප්තු රටේ එයාලත් ඉගෙන ගන්න ආය තමා කියලා තමයි දෙනවත් කරලා තිබ්බේ හැබැයි කුවේටි කොල්ල දෙන්නෙකුට මාර විදියට පාර දීලා තිබුණා මේ පිළිබඳව කුවේටි අමාත්‍යාංශය ඒ වගේම අධ්‍යාපන අමාත්‍යාංශය හරහත් කතා කරලා තිබුණා කුවේට් වල ඉන්න ඊජිප්ත් ඇම්බැසඩර්ලාට ඊට පස්සේ ඒ පිළිබඳව කුවේට් අමාත්‍යාංශයෙන් හරහා ඊජිප්ත් රටට කතා කරද්දී එහි ස්කූල් ළමයිගේ ඇතුළත තිබ්බ ප්‍රශ්නයක් තමයි මේක වෙන කිසි මොටිවේෂන් එකක් නැහැ කියලා තිබ්බා. ඒ වගේම කොවිඩ් සෝෂල් මීඩියා හැමපැත්තම මෙන්න මේ පාර දීම් ගැන තමයි ගොඩාක්ම වීඩියෝ වෛරල් වුණා. ඒ වගේම ඉතින් සමහර වෙලාවට ඉතින් මේගොල්ලන්ගේ වැරද්දකුත් තියෙන්න පුළුවන් කාගේ පැත්ත වැරද්ද කියලා කියන්න බෑ. ඉතින් මෙයාලා මේ රටවල් වලේ පෙන්නන චණ්ඩිකම ගිහිල්ලා අනිත් රටවල් වලේ පෙන්නන්න බෑ. එහෙ ඉන්න මිනිස්සු ඒ රටේ හින්දා අනිවාර්යෙන් එයාලගේ බලේ පෙන්නනවා. ඒ වගේම කුවේට් වල ජනවාරි 19 වෙනිදා එක්ස්ප්ලෝසිව් ඩිස්පෝසල් නම්බර් 6 එක්සිබිෂන් එක තමයි තියන්න යන්නේ කුවේට් නැෂනල් ගාඩ්ස් ඒ වගේම එක්ස්ප්ලෝසිව් ඩිස්පෝසල් කම්පිටිෂන් එක තමයි මේක. ඒ වගේම මේ රටේ ඇතුළ මොන හරි බෝම්බ ප්‍රහාරයක් එල්ල වුණත් ඒ වගේම මොන හරි බෝම්බයක් තිබ්බත් ඒක කොහොමද ඩිස්පෝස් කරන්නේ ඒවා කොහොමද හෑන්ඩල් කරන්න කියලා සියලු දේම අපි එඩියුකේෂනල් විදියට අපි මේ එක්සිබිෂන් එක තියලා තියෙන කියලා තමයි කුවේට් නැෂනල් ගාඩ් අසම්බ්ලි කියලා තිනවා එන ජනවාරි 19 වෙනිදා. එවගේම සෞදි අරේබියාවලේ පළවෙනි ගේනු ළමෙක් සෙල්ලම් කරන්න යනවා ෆුට්බෝල් ගල්ෆ් මැච් එක අනෝද් අල් අස්මරි කියන ගේනු ළමයා. එයා පළවෙනිම රෙෆ්‍රි යනවා ගල්ෆ් කප් මැච් වලට. සෞදි අරේබියාවලේ තියෙන ලොකු නීතියක් තියෙනවා ගේනු ආයට. හැබැයි දැන් ওই නීතිවල ටික අයින් කරගෙන යනවා. එවගේම ගෑනු ආයට ගොඩාක් ලොකු නිදහසක් දෙනට සෞදි අරේබියාවලේ දීලා තියෙනවා. දැන් එයාලට වාහන පදින්න පුළුවන්. ඒ වගේම ඡන්ද දාන්න පුළුවන්. ඒ දේවල් ඔක්කොම ඉස්සර නතර කරලා තිබ්බා. හැබැයි දැන් පුළුවන්. ඒ වගේම දැන් ස්පෝර්ට්ස් වලටත් ඇතුල් වෙන්න දීලා තියෙනවා. ඒ වගේම සුක් දහබ් කියලා කියනවා කුවේට් වල කුවේට් සිටි වල අලියල් සාලිම් ස්ට්‍රීට් වල මුබාරකියාවල මෙන්න එක රෙස්ටෝරන්ට් එකේ ඉස්සර කඩේ එකේ ඉස්සර තමයි මෙන්න මේ ඔයාලා දන්නවා ඇති මේ කාණු එකේ මූඩියක් ගලවගෙන වැටෙනවා දකින්න පුළුවන් පුද්ගලෙ මෙන්න කුවේට් වල දැන් ගොඩාක් දේවල් මෙන්න මේ විදියට තමයි තියෙන්නේ පුළුවන් තරම් පරිස්සමෙන් සාමාන්‍යයෙන් ඔයාලා කොහේ හරි ගියොත් මෙන්න මේ වගේ මූඩියක් තියෙනවා නම් කරුණා කරලා ඒ උඩා එවිදින්න එපා. මොකද සමහර විලාවට ගොඩාක් පරණනම් කඩාගෙන වැටෙන්න පුළුවන්. සමහර විලාවට ගොඩාක් මේ රටේ ඇතුළ තියෙන මේ වගේ බලුවා තියෙනවා ඒක ගොඩාක් ලොකුයි. ඔයාලා වැටුනොත් සමහර විලාවට පේන්නේ නැති වෙන්න පුළුවන්. ඒ හින්දා ගොඩාක් පරිස්සමෙන් පාරවල් වල එවිදින්න ආය. ඒ වගේම දෙයනේ කියලා ඉස්සරහට මේ රට ගාන ටික හදලා ඉවරයි නම් අනිවාර්යෙන් මේ රටෙන් ඉල්ලීගලි නැතිලා ඉන්න ආය සියලු දෙනාවම පිටත් කරන්න උත්සාහ කරනවා. ඒ වගේම කුවේට් රටේ ඇතුළ සාමාන්‍යයෙන් දෙනටත් කාම නැතුව ඉන්න අය ගොඩක් අය අහන කතාව තමයි අපි පොලිසියට බාර වෙලා යන්න පුළුවන්ද කියන එක. ඔයාලා දන්නවා ඇති ඉස්සරහින් ඉඳන්ම දෙනට ගොඩක් අය වත්තටම උඩ ගත්තා. දැන් 100ට
දහයක්වත් තාම ඒවලා නැහැ. එතකොට එයාලා තාම හිරේ තමයි ඉන්නේ. ඒ හින්දා පුළුවන් තරම් ඉවසන්න. මොකද මේ රටේ ඇතුළ නීතියක් ක්‍රියාත්මක කරනකම් ඔයාලා ඉවසන්න එක ගොඩාක් හොඳයි. ඒ වගේම මේ රජයෙන් දෙනුවත් කරාට පස්සේ ඔයාලට මොන හරි තීරණයක් ගන්න පුළුවන්. එදාට මොනවද මේකට තියෙන ක්‍රියාමාර්ගය කියලා අනිවාර්යෙන් අපි දැන් නායකයෙන් අහලා අනිවාර්යෙන් ඕවා ඔයාලට දෙනුවත් කරනවා. ඒ වගේම දැනට කාදිම් වල එළිය වැඩ කරන්න ආයෙත් තමයි ලොකු ප්‍රශ්නයක් ඉස්සරහට එන්න තියෙන්නේ. මොකද මේ වගේ චෙකින් එකක් පටන් ගත්තොත් මේ ගණන් හදන්න එක සියලු දේම පටන් ගත්තොත් ඒකේ ලොකු ප්‍රශ්නයක් ඇති වෙනවා. සමහර ගෙවල් වල ඔයාලා දන්නව ඇති සාමාන්‍ය රියදුරු කෙනෙක් ඉන්නවා. දැන් එයා එළිය වැඩ කරනවා. හැබැයි එයා තව රියදුරු කෙනෙක් අරන් එයා ළඟ තියා ගන්නවා. එතකොට ඒ රියදුරු දෙන්න මෙයාලට අවශ්‍යද ඇත්තටම වැඩ කරනවද කියලා සියලු දේම චෙක් කරන්න පටන් ගත්තොත් එළිය අකම ගහලා වාහන එලවන්න ආයේ ඒ වගේම එළිය වැඩ කරන්න ආයේ හවු වෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම මේවා ඔයාලව බය කරන්න හෝ නැත්නම් ඔයාලට ප්‍රශ්නයක් ඇති කරන්න ඕනේ නෙමෙයි. මේ දේවල් දෙනුවත් කරන්නේ ඔයාලත් දෙනුවත් වෙලා මේකෙන් බේරෙන්න තමා කියන්නේ. පුළුවන් තරම් පරිස්සමින් ඉන්න. ඒ වගේම ගොඩක් අය අවසාන වෙනකම් බලන්න ඇති. බලපු සියලු දෙනාටම ගොඩාක් ස්තුතියි. ඒ වගේම දන්න තියාට ෂෙයාර් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න. හොඳ වීඩියෝ එකක් හම්බෙමු දේපීටයි.